ආයුබෝවන් දිල්හාරා YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්නේ තුඹ ප්‍රභේද ගැනයි. මුලින්ම දැනට කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් අපිට හඳුන්වා දී තිබෙන කේසර, විසල්, තුම්පිකා යන ප්‍රභේද වලින් දැනට තියෙන හොඳම ප්‍රභේදය තමයි විසල් කියන ප්‍රභේදය. මේ තියෙන්නේ විසල් කියන තුඹ ප්‍රභේදයේ වැලක්. මේක තමයි දැනට අපිට දැනගන්නට තියෙන හොඳම ප්‍රභේදය. මේකේ ලෙඩ අඩුයි ගොඩක්ම. අපට මේකේ බීජ වැල් විතරයි මම කරන්නේ. මේකේ මල් ගාන්නේ නෑ මම. ඔයාලට දැනට මේකේ හඳුන්වා දෙන්න පුළුවන් ගෙඩියක් තියෙනවා මෙතන. තියෙන්නේ විසල් කියන තුඹ ප්‍රභේදයේ ගෙඩියක්. මේක මේ ඉබේ පරාගණය වෙච්ච ගෙඩියක්. ඔයාලට දැක ගන්න පුළුවන් මේකේ වැල් වුණත් නිරෝගීව තියෙනවා. මේවට ලෙඩ අඩුයි ගොඩක්ම. ඔයගොල්ලන්ට ගොඩක් කරුණු දැනගන්න පුළුවන් මාත් එක්ක මේ YouTube channel එකත් එක්ක රැඳිලා හිටියොත්. අර මේක ඉදිරියට ගොඩක් කරුණු මං ඔයාලට මේ පැහැදිලි කරලා දෙනවා. අර මේ YouTube channel එක subscribe කරලා තියාගන්න.